බුදුසරණයි දෙවි පිහිටයි අද ඔබට මා විශේෂ දෙයක් ඔබ මේ තැබීමට බලාපොරොත්තු වෙනවා. ඒ තමයි විශේෂ ශක්තිය ඔබට ළඟා කරගන්නේ කෙසේද කියා. ඒ වගේම දෙවියන්ගේ පිහිට ආකර්ෂණය ඔබට ලබා ගන්නේ කෙසේද කියා. ඒ නිසා ඔබ දෙවියන්ගේ ආකර්ෂණය ලබා ගැනීමේ වාග්ය වාසනාව තියෙන කෙනෙක්. ඒ නිසා අප මනුෂ්‍ය ආත්මික උපදින්න විශේෂ කුසල කර්ම ගොඩාක් කරලා තියෙන්න ඕනේ. ඒ නිසා මනුෂ්‍ය ආත්මයන් ලබා ගැනීම විශේෂ වාග්යක්. එහෙනම් ඔබ ගැන අව탁සේරුවට ලක් කරගන්න එපා. ඔබ බොහෝ දුරට වාග්යවන්තයෙක්. ඔබට ඔබගේ ජීවිතයේ ඔබ මේ ලෝට බිහි කර ඔබට කුමක් හෝ වාසනාවක් එක්ක තමයි බිහි කරලා තියෙන්නේ. ඒ අපට හඳුනා ගැනීමේ නොහැකියාව නිසා අපි අතරමං වෙනවා. ඒ නිසා අපි අවබෝධයෙන් කටයුතු කරොත් අප ගැන අදි탁සේරුවකින් කටයුතු කරොත් අපගේ හැකියාවන් හඳුනාගත්තොත් අපිට යහපත් මඟකට අවතීර්ණ වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ස්වභාව ධර්මයත් එක්ක රැඳිලා ඉන්න අය. ඒ නිසා අපිට ස්වභාව ධර්මයට පිටුපහන්න බෑ. ඒ වගේම ග්‍රහ තාරකා අපි අදහන දෙවිවරුන් ඒ ස්වභාව ධර්මයත් එක්ක රැඳිලා ඉන්න අය. එහෙනම් මේ ස්වභාව ධර්මයේ ආශිර්වාදය ලබා ගන්නා ක්‍රමවල වෙනසක් නිසා මිනිස්සුන්ගේ ජීවිත විවිධ වෙනස්කම් වලට ලක් වෙලා තියෙනවා. ඒ නිසා ඔබ බලාපොරොත්තු වෙන ඒ විශ්ව ශක්තියින් ඒ දෙවියන්ගේ ආශිර්වාදයන් ලබාගෙන ඔබගේ ඉදිරි ජීවිත සාර්ථක කරගැනීමේ පසුබිම් සකසා දීමේ පසුබිමක් මම ඔබට පෙන්වුම් කරලා දෙනවා. ඒ නිසා අපි බලමු දෙවියන්ගේ පිහිට තියෙනවද කියලා. දෙවියන්ගේ පිහිට තියෙනවා. දේව ආකර්ෂණය තියෙනවා. විශ්වයත් එක්ක සම්බන්ධ වුණොත් විශ්වයේ ශක්තියින් අප කෙරේ ළඟා කර ගැනීමේ හැකියාව ඔබට තියෙනවා. ඒ නිසා ඔබ එවැනි දේවල් ළඟා කරගන්න නම් ඔබ විශේෂ විදිහකට සැකසිය යුතුයි. ඒ නිසා ඔබ විශ්වයේ තියෙන ශක්තියත් දෙවියන්ගේ ආශිර්වාදයත් ලබා ගන්න ඔබ ඒ විශ්වයට ප්‍රිය වූ පුද්ගලයෙක් වෙන්න ඕන. දෙවියන්ට ප්‍රිය වූ පුද්ගලයෙක් වෙන්න ඕන. එහෙනම් ඔබ මේ විශ්ව ශක්තියින් දෙවියන්ගේ ආකර්ෂණය ලබා ගැනීමේ බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් නම් ඔබ ඒ අනුව අනුගත වෙන්න ඕන. ඒ නිසා දෙවියන්ගේ බැල්ම ආකර්ෂණය ලබා ගන්න ඔබ ඒ අනුව හැඩ ගැසිය යුතුයි. ඒ නිසා ඔබ විශ්වයේ තියෙන ශක්තියින් දේව ආකර්ෂණය ලබා ගන්න ඔබ දෙවියන්ට ප්‍රිය වූ පුද්ගලයෙක් වෙන්න ඕන. විශ්වයට ප්‍රිය කරන පුද්ගලයෙක් වෙන්න ඕන. ඒ නිසා අප ස්වභාව ධර්මයට ආදරය කරන, ස්වභාව ධර්මයට ඇලුම් කරන, ස්වභාව ධර්මයේ කර ඇඳිලා ඉදිරි ගමන සාර්ථක කරගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අපි ඒ අනුව අනුගත වෙලා යනකොට අපිට මෙහි ප්‍රතිඵල බුද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා අප සුභවාදී ආකල්පයක ජීවිතය ගත කිරීමෙන් අප වටා ඒ සුභවාදී ශක්තියින් එකතු වෙනවා. ඒ නිසා ඔබ ගොඩාක් දුරට ඔබගේ අරමුණු ආකල්ප සාර්ථක වේයයි බලාපොරොත්තුෙන් කටයුතු කරන්න. ඒ වගේම ධනවාදීව සිටීම ඔබට විශේෂයෙන්ම සිද්ධ කළ යුතු දෙයක්. ඒ නිසා සුභවාදී ආකල්පයක අපට අපගේ ඉදිරි ගමන් මඟ සාර්ථක කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ නිසා අසුභ අයහපත් සිතුවිලි, ඒ වගේම අසුභ අයහපත් ආකල්ප ඉවත් කරගෙන ඔබ මේ දේව ආකර්ෂණය ලබා ගැනීමත් විශ්ව ශක්තියේ ආකර්ෂණය ලබා ගැනීමත් ස්වභාව ධර්මයත් එක්ක ඔබගේ ජීවිතය සාර්ථක කර ගැනීමත් සිදු කර යුතුයි. ඒ අනුව අපි බලමු දෙවියන්ගේ ආකර්ෂණය ඔබ ලබා ගන්නේ කෙසේද කියා. අපි සියලු දෙනාම සුන්දර දේවල් වලට තමයි ප්‍රිය කරන්නේ. ඒ වගේම අපි ලස්සන දේවල් වලට ඇලුම් කරනවා. ඒක නිසා අපි අපේ හිත යන්නේ ප්‍රියමනාප ලස්සන සුන්දර දේවල් වලට. අපි කැමකට බීමකට යමු උනත් ඒ රසවත් බව දැකලා තමයි අපි ඒවට යොමු වෙන්නේ. ඒ වගේම දෙවියන්ගෙත් එහෙම තියෙනවා. ඒ නිසා දෙවියෝ ප්‍රිය කරන පුද්ගලයෙක් විය යුතුයි. එහෙනම් දෙවියන් ප්‍රිය කරන පුද්ගලයෙක් වීමට ඔබ ගොඩක් දේවල් කැප කළ යුතු වෙනවා. ඒ නිසා ඔබ විශේෂයෙන්ම දේව ආකර්ෂණය ලබා ගැනීමට දෙවියන් ප්‍රිය කරන පුද්ගලයෙක් විය යුතුයි. අපිත් සුන්දර දේවල් වලට, ලස්සන දේවල් වලට, රස જાති වලට ප්‍රිය කරනවා වගේ දෙවියනොත් ඒ දේවල් දිහා තමයි දෙවියන්ගේ දේව බැල්ම ලබා දෙන්නේ. ඒ නිසා ඔබ දෙවියන්ගේ දේව ආකර්ෂණය, දේව බැල්ම, දේව ආශිර්වාදය ලබා ගන්න, විශ්ව ශක්තියින් ළඟා කරගන්න ඔබ ඒ අනුව සැකසිය යුතුයි. ඒ වගේම ඒ අනුව හැඩ ගැසිය යුතුයි. ඒ නිසා ඔබ දෙවියන්ගේ දේව ආකර්ෂණය ලබා ගන්න
දෙවියන්ට ප්‍රිය වූ පුද්ගලයෙක් යුතුයි. එහෙනම් ඔබ විශේෂයෙන්ම ඔබගේ ශරීරය ගැන තමයි පළමුව සිතාගත යුත්තේ. ඔබගේ ශරීරයට විශ්ව ශක්තියන් ආකර්ෂණය කර ගැනීමට, දෙවියන්ගේ ආශිර්වාදය ලබා ගැනීමට ඔබගේ ශරීරය සකසාගත යුතුයි. ඒ නිසා ඔබ ගොඩාක් දුරට විශේෂයෙන්ම ඔබගේ පිරිසිදු බව තමයි වැදගත් වෙන්නේ. ඒ නිසා ඔබ බණ භාවනාවකට යොමු වුණත් ඔබ විශේෂයෙන්ම පිරිසුදුව ඒ බණ භාවනා කටයුතු වලට යොමු වුණොත් තමයි ඔබට විශ්ව ශක්තියේ සුභ ආකර්ෂණයන් එතන ඇවිල්ලා ඔබ යා යුතු මඟ ඉක්මනින් යා හැකි වෙන්නේ. ඒ නිසා ඔබ ඊටාම පිරිසුදු විය යුතුයි. විශේෂයෙන්ම ඔබ දෙවියන් අදහන වෙලාවට ඔබ දවසකට 2-3 වතාවක්වත් ඇඟ සෝදා ගන්න එක, නාන එක ඒවා කළ යුතුයි. ඒ වගේම සුවඳ ගැල්වීමත් ශරීරයේ විශේෂයෙන්ම සුබයි. සුවඳ ගැල්වීම තුළින් දේව ආකර්ෂණීය විශ්ව ශක්තිය ආකර්ෂණය ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපිට අපේ ශරීරයට එන പ്രേත, භූත, පිසාච, කුම්භාණ්ඩ ආදීන්ගේ දෝෂ මගහැරෙනවා. ඒ නිසා අපි දෙවියන්ගේ ආකර්ෂණය ලබා ගන්න අපි ඊටාම් පිරිසිදු වෙ යුතුයි. අපි අඳින ඇඳුම පැළඳුම පවා අපි ඊටාම පිරිසිදුව තබා ගත යුතුයි. ඒ වගේම ඔබගේ පරිසරය, ඒ කියන්නේ දෙවියන්ගේ ආකර්ෂණ ලබා ගන්න ඔබගේ පරිසරයත් ඒ අනුව සකසා ගත යුතුයි. ඒ නිසා ඔබ දේව ආකර්ෂණය ලබා ගැනීමට නම් ඔබ විශේෂයෙන්ම ඊට පිරිසිදුව ඔබ යහපත් සිතුවිලි එක්ක ඒ වගේම නපුරු අයහපත් චේතනාවලින් දුරස්තව දෙවියන් අදහන්නේ නම් දේව ආකර්ෂණ ලබා ගන්න පුළුවන්. ඒ නිසා දෙවියන්ගේ බැල්ම ආකර්ෂණ ලබන්නේ එවැනි අයට. ඒ නිසා ඔබ පිරිසුදුව ඔබගේ සිතුවිලි පිරිසුදු කරගෙන ඔබ යම්කිසි භාවනාවකද විනාඩි කිහිපයක යෙදিলা දෙවියන් අදහන්න පුරුදු වන්නේ නම් ඔබට ඒ ශක්තිය ළඟා කරගන්න පුළුවන්. ඒ වගේම ඍණාත්මක සිතුවිලි එක ඉන්න අය සමග දෙවියන්ගේ සම්බන්ධයක් ගොඩනැගෙන්නේ නැහැ. ඒක නිසා ඔබ හැම වෙලාවම ධනාත්මක සිතුවිලි එක්ක ඉන්න ඕන. ඒ වගේම ස්වභාව ධර්මයේ විශ්ව ශක්තිය ආකර්ෂණ ලබා ගන්නත් ඔබ ධනාත්මකව සිතන්න ඕන. ඒ නිසා ඔබ විභාගයක් පාස් කරන්න බලාපොරොත්තු වෙන දරුවෙක් නම් ඔබ විශ්වාසවන්තව ඒ කටයුතු වලට යොමු වෙන්න ඕනේ. එහෙනම් දෙවියන් ඔබට යමක් නොකර ඔබගේ අධ්‍යාපන කටයුතු වල සාර්ථක කර ගැනීමට, විභාග සමත් කිරීමට දෙවියක් යමක් කරන්නේ නැහැ කියා සිතුවත් ඔබට විශ්වාසයෙන් ඔබ මේ කටයුත්තෙන් ජයග්‍රහණය කරනවා කියා විශ්වාසයෙන් ඔබ දෙවියන්ගේ ආශිර්වාදයේ පැතුවත් ස්වභාව ධර්මයේ සහ විශ්ව ශක්තිය ආකර්ෂණයක් ලැබිලා ඔබ ධෛර්යමත් වෙනවා. ඒ අනුව ඔබට ඕන විභාගයක් ජයග්‍රහණය කිරීමේ හැකියාව තියෙනවා. ඔබ එවැනි අවිශ්වාසයකින්, සැකයකින් දෙවියන් අදහන්නේ නම් විශ්ව ශක්තිය ආකර්ෂණයවත් දෙවියන්ගේ ආකර්ෂණයවත් ඔබට ලබා ගන්න බෑ. ඒ නිසා ඔබ අධෛර්යමත් පුද්ගලයෙක් නම්, ඔබ අලස පුද්ගලයෙක් නම්, ඔබ උදාසීන පුද්ගලයෙක් නම් ඔබට විශ්ව ශක්තිය හෝ දෙවියන්ගේ ආශිර්වාදය ලබා ගන්න බෑ. ඒ නිසා ඔබ සුබවාදීව හිතන්න ඕන. ඒ වගේම ඔබ ක්‍රියාශීලී පුද්ගලයෙක් වෙන්න ඕන. ඒ වගේම උත්සාහවන්ත පුද්ගලයෙක් වෙන්න ඕන. ඔබ දෙවියන් බුදුන් අදහන වෙලාවට පිරිසුදු විය යුතුයි. ඒ ශරීරයෙන් පමණ නොවේ, ගතියෙන් සිතින් දෙකින්ම පිරිසුදු විය යුතුයි. ඒ අනුව යමින් ඔබ යම් කිසි දෙවියන්ගේ යම් කිසි ප්‍රාර්ථනාවක්, ආශිර්වාදයක් ලබා ගැනීමේ අරමුණින් යමක් කරන්නේ නම් ඔබට ස්වභාව ධර්මයෙන් විශ්ව ශක්තියින් වලින් හා දෙවියන්ගේ දේ ආකර්ෂණයෙන් ලැබෙලා ඔබේ බලාපොරොත්තු ඉෂ්ට කර ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම ඔබ ඕනෑම කටයුත්තක් ඔබ කරන විශ්වාසයෙන් ධනාත්මකව සිතලා කරනකොට ඔබට ඒ සිතුවිලි විශ්වයේ තරංග එක්ක එක්කහුව වෙලා ඔබට ඒ සිතුවිලි මුදුන්පත් කර ගැනීම හැකියාව තියෙනවා. ඒ නිසා ඔබ දෙවියන් අදහන එක භක්තියෙන් පිරිසුදුව විශ්වාසයෙන් අදහුවොත් ඔබට දෙවියන්ගේ ආකර්ෂණය ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒ නිසා ඔබ යම්කිසි අපිරිසුදු ස්ථානයක ඔබ අපිරිසුදුව දෙවියන් අදහන්නේ නම් ඔබට ඒ දේව ආකර්ෂණයක් නොවේ ලැබෙන්නේ. ඒ භූත, പ്രേත, පිසාච, කුම්භාණ්ඩ ආදීන්ගේ බලපෑම් ලැබෙන්නේ. ඒවා අපි ළඟා කරගන්න එක මහත් අවාසියක් වෙනවා. ඒ වගේ බලවේග තුලින් අපිට යහපතට වඩා යහපත තමයි ළඟා කර දෙන්නේ. ඒක නිසා ඔබ යම් කිසි දේවාලයකට යන්නේ නම්, යම් කිසි කවි මහත්තයෙක් ළඟට යන්නේ නම් ඔවුන්ගේ වටපිටාව ගැන සැලකිලිමත් වෙන්න. එතන දේවාකර්ෂණයත් පවතින ඔවුන් ඒ වටපිටාවත් ඔවුනුත් පිරිසුදුව සිටිය යුතුයි. ඒ නිසා പ്രേත බලවේගයකින් යම් කිසි බලාපොරොත්තු ඔබ ඉෂ්ට කරගන්න යන්න එපා. ඒ තුලින් ඔබට කාලයක් සුබ වුණත් පසුව අයහපත් අසුබ දේවල් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ යන තැන ඒ පරිසරය පිරිසුදුව පවතිනවද? එම පුද්ගලයන් පිරිසුදුව ඉන්නවද? ඕන් කරන්නේ කියන්නේ මොනවද?
ඒ කටයුතු දිහා හොයලා බලලා එවැනි තැන්වලට ගිහිල්ලා බලාපොරොත්තු වෙන්න. ඒ නිසා පැහැදිලිව පිරිසිදුව යම්කිසි ස්ථානයක කාලාන්තරයක් තිස්සේ යම්කිසි පුද පූජා තබමින් කවුරුන් හෝ දෙවියන් අදහන්නේ නම් ඔහුට දේවාකර්ෂණය තියෙනවා. ඒ නිසා ඔහු යම්කිසි දෙයක් එතන තියෙන සුළු තෙල් ටිකක් හෝ වතුර ටිකක් හෝ යම්කිසි දෙයක් දුන්නත් ඒන් පිහිට ලබා ගන්න පුළුවන්. ඒ නිසා විශේෂ ශක්තිය කැටි වෙලා තියෙන තැනකින් ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒ නිසා ඔබ ඊට අපිරිසුදු යහපත් විදියට ඉන්න පිරිස් ළඟට ගිහිල්ලා ඔබගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න හෝ යම් කිසි දේවල් වලට හෝ ගිහින් යම් කිසි දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. ඒ පරිසරය දිහා බලන්න. ඒ පරිසරය පිරිසුදු නම් ඔවුන් යහපත්ව කටයුතු කරනවා නම් ඔවුන්ගේ චරිතය යහපත් නම් ඔවුන්ගෙන් විශාල ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඒ නිසා ඔබ දේව ආකර්ෂණය ලබා ගැනීමේ බලාපොරොත්තුෙන් ඉන්නවා නම් ඔබ ඒ මා කියු විදිහට විශ්වාසයෙන් භක්තියෙන් පිරිසුදුව ඒ ඔබ අදහන ස්ථානයේ හෝ ඔබ යන දේවාලය පිරිසුදු තැනක්ද කියලා බලා ඔබ දෙවියන්ගේ ආකර්ෂණය ලබා ගැනීමට ඔබ ක්‍රියාත්මක වුණොත් ඔබට ඒන් මහත් ප්‍රතිඵල ළඟා කර ගැනීමේ හැකියාව ඔබට තියෙනවා. ඒ වගේම විශ්ව ශක්තියින් ළඟා කර ගැනීමට පුද්ගලයා පමණක් නෙවෙයි ඒ පරිසරයත් ඊටාම පිරිසිදු විය යුතුයි. ඒ නිසා දෙවියන්ගේ පරිවාර සේනාවේ දෙවිවරුන්ගේ වැඩිම සිද්ධ කර වඩින්න පසුබිම් තියෙන තැනක ඔබ දෙවියන් අදහන්න ගියාට ප්‍රශ්නයක් නැහැ. එවැනි පසුබිමකින් තොර අපිරිසුදු අයහපත් තැනකදී ඔබ එවැනි බලාපොරොත්තු හොය දෙවියන් අදහැීමේ ප්‍රතිඵලයක් නැහැ. ඒ නිසා ඔබ ප්‍රිය තැනකට ගිහින් ප්‍රියමනාපව ඉන්න පුළුවන් තැනක දෙවියන් අදහන්න දෙවියන්ගේ බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් අයදින්න ඒවා ඉෂ්ට කර ගැනීමේ හැකියාව ඔබට තියෙනවා. ඒ නිසා ඔබ මින් ඉදිරියට ඔබ දෙවියන්ගේ දේව ආකර්ෂණය ලබා ගැනීමේ බලාපොරොත්තු වෙන ඉන්නවා නම් ඔබ ඒ මා කියු විදිහට කටයුතු කිරීමෙන් ඔබට මහත් ප්‍රතිඵල ළඟා කර ගැනීමේ හැකියාව තියෙනවා. ඔබට බුදු සරණයි දෙවි පිහිටයි. ඔබ නොදත් මෙවැනි තොරතුරු ඇතුළත් වීඩියෝ නැරඹීමට විශ්වකර්ම අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම අපේ Facebook පිටුව like කරලා Facebook හරහා අප සමග එකතු වෙන්නත් අමතක කරන්න එපා.